පොඩ්ඩක් ඉන්න. මේ දැන් මෙතන බොයිස් කට් එක අරගෙන යවන්නේ. ඔව් නේ. බොයිස් කට් එක අරගෙන ඉවරලා ඇතුළට ගිහින් ගෙදරට ගියා. දැන් කැම්මෙන් ගන්න ඩිම්බල් එන්න. ඩිම්බල් එන්න ගම. හරි ගයිස්, අපි අද ඇවිල්ලා ඉන්න මරණයේ දොරටුව ළඟට. වැඩක් නෑ ඔයාලා ලයික් ලක්ෂයක් අනිවාර්යෙන් තියෙන්න ඕන මේකට. නැත්තම් වැඩක් නෑ. නැත්තම් වැඩක් නෑ. හරි එහෙනම් අපි ඇතුළට ගිහින් බලමු තත්ත්වය කොහොමද කියලා. හෝල්මන් හිටියොත් අපි දන්නේ නෑ. අපි ඉඳීද දන්නෙත් නෑ. අපි කොහොම හරි බලමු මේක. යන්. හරිම දැක්කා කොහොමද? ඕන එකක් තියෙනවා. දැන් මම තව ටිකයි යන්න. කොහොමද ඉන්නේ වීඩියෝ වලින්? බඩු අය ඉඳලා තියෙනවා. මං බයෙත් නෑ බං. මොනවා වෙයිද දන්නෙත් නෑ ඕක ඇතුළට ගියාම. මේක පෙරේත කලකුත් එනවා බං. පෙරේත ගැන නෙවෙයි යකෝ. මේ ඔය තියෙන ගස් ඕන තරම් තියෙන ගස්. මේ නහයෙන් නැද්ද බං බලහන්කො පෙරේත කඳක් නෙන්නේ. පෙරේත කඳක් නෙවෙයි ඕක නම් පස්සේ වර පැහැදිලි කරනවා. ඔක විද්‍යාත්මක කරුණු තියෙන මං ඔක කියලා දෙන්නේ නෑ ඔයාලට. හැමෝටම කියලා කියන්න. ආවොත් එහෙම හරි. ඔය ටෝච් එක ඔෆ් කරගෙන ඔය මයක තියෙනවා නේද? නෑ බෑ අම්මෝ. ආයේ මේ ඔය ඊට පස්සේ මේ රෑට නැත්තම් උඹට යන්න වෙන්නේ නෑ ආයේ. මට බඩු ගෙදර මෙතන කියහන්කෝ. මේ බය වෙනවනේ යකෝ මේවා කවුද මේවා හදන්නේ? මගේ පපුවත් එක්ක රත් වෙලා ගියා බං. ඉඳ ළඟට යන්න. ඒකට ගෙදර කවුද ළඟ? බය තව දැන් මොලේ එක්ක උඹ තට්ටු කරහන්. දැන් මම තට්ටු කරොත් සද්ද ඇති උඹ හිමීට තට්ටු කරහන්. මං තට්ටු කරන්න ඕන. නෑ මම තට්ටු කරනවා. නෑ මම තට්ටු කරා සද්ද ඇති. නෑ තට්ටු කරහන් උඹට මාව විශ්වාසයෙන් තට්ටු කරහන්. එහෙනම් ඉතින් බෑ නහංකෝ. ආ තට්ටු ගන්න ඕනේ නෑ දොර ඇරහන් උඹ මම තට්ටු ගන්න ඕනේ. මං තට්ටු කරන්න උඹ දොර ඇරහන්. හරි තට්ටු ගන්න. මේ ආ බං. බය වෙනවද නේ? මේ දොර දාන්න. උඹ ඇරහන් බං දෙකෙන් එකක්. හරි උඹ අර කරපන් මම මේ කරේ. අනේ බං. අපි එක එක ආරු කරමු. බාර කරපන්. උඹ මේ කරා මං මොකක් කරේ? නෑ මේ මගේ ළඟ ඉන්නේ උඹ ලේසි. නෑ හරි දැන් මං ළඟට ආවනේ බං. මම ඉඳලා නෑ. අපි දෙන්නම හරි බං. මම නෑ ළඟට යන්න හොඳ නෑ. මම අවුලනේ නේද? ඒකනේ බං. මේ මොකෑ බං? දැන් කවුරුවත් පේන්න නෑ සීට් එකේ යන්න. එන අරගෙන යමු. මේ මං නෑ ඔබ ඈ. ඌ බං බස් මටමනේ බං කියන්නේ. බයෙත් නෑ බං. නෑ අම්මේ. ඒ මොකද සර්? මං කිව්වනේ බං. මීටරයක් බං. ආ මීයෙක් බං. ඔය කියන්නේ දීලා තියෙන්නේ. ඒ හෙල්මට් එකක් තියනවා. නෑ ඔය අල්ලන්න එපා ඔය තිබ්බ දේ. හා බුදුහාමුදුරුවෝ. ඉරි වෙලා. ඔය මේ අතර බුදුහාමුදුරුවෝ. ආ මේ මේ බද්දත් ඇහෙනවා බං. මීයෙක් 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 මීයෙක්. හොල්මන් නෑ බ්‍රදර්. මට සිරි. අපි තාතුනේ මං බය මීයා. මම ඉන්නවනේ බය වෙන්න එපා. කිසි දෙයකට බය වෙන්න එපා. මං මන්තර ඕන එක. ආදූනියන් ඔක්කොම කරපු කොල්ලෙක් මම කියලා අපේ මේ සීයා මට කිව්වා. මම දන්නේ නෑ මේක මං කරේ නෑ. අඩ වීඩියෝ එකක් නෑ. ඒකනේ. ගව දැන් නෝ. අව මුලින් නෑ ඕනේ නෑ. ආයෙ දොර අරින්න ගියා. කමක් නෑ දැන් වීඩියෝ ගිම්බල් එකෙන්ද කැම් එකෙන්ද ගන්නේ? ෆෝන් එක දැන් කැම් එකෙන් කැම් එකෙන් ගමු. හායි යාළුවනේ අපි ආවා ඇතුළට වීඩියෝ ගන්න බැරුණා මේ දොර අරගෙන ආව කොහොම හරි මේ සද්ද පද්ද ගොඩක් ඇහුණා. පොඩ්ඩක් සැරටම අවුල් වගේ පොට් එක. අපේ කොල්ල මේ. මේ සුදු ජීවීන් හොයනවා. අපි ආවා. යහතින් ඉන්නවා තාම. පොඩ්ඩක් බලන්න. තාත්තා තියෙනවා. බෝල තියෙනවා. සැබෑම මේක. හයි මොකද්ද? හයි ෆයි උපද නෑ. හයිලැන්ඩර්. හයිලැන්ඩර්. ඔය හાર્ට් එකකුත් තියෙනවා යාළුවේ. කලින් කළා චෝ. අපි යන් මෙහා. චෝ චෝ. මොකද්ද වෙන්නේ බලමු. ඒ යෝ. ඒ What's that? මොකද්ද බං? ඇයි කියන්නේ? ඒ මේ මුණක්වත් පේන්නේ නෑ බං. ඔක බිම් දාහන්කෝ. දැන් දැන් දැන්. එපා එපා දාහන්කෝ. නමක් පේන්නේ නෑ බං. මේ මූණක්වත් නෑ නේ බං. ඒ මේ ඔක බිම් දාහන්කෝ. ඕන්නේ නෑ නේද අනවශ්‍ය මොකුත් කරගන්න. ආ එහාට දාහන්කෝ. පරණ කුස්සියක් වගේ බ්‍රදර්. බ්‍රදර් පේනවනේ ඔයාලා වෙනුවෙන් අපි අරන් තියෙන රිස්ක් එක. ඔයාලා මේ වෙනුවෙන් ලයික් ටිකක් දාන්න ඕනේ. මේ බෑග් එකක් තියෙනවා බ්‍රා. යෝ බ්‍රාවෝ. මොනවද ඔයා දෙන්න එපා බං. ඒ මොකද්ද බං? පැම්පස් පැකට් එකක් බං. ඒ උඹ ඇඳගන්න. යම් කිසි දෙයක් තියෙනවා. යම් කිසි දෙයක් දාලා ගිහින්. ඒ මේ උඹ තුනක් තිබ්බා. ඒ අතනත් ඒත් තියෙනවා. එන්නකෝ පෙන්නන්න. බඩු හැව හරි මధుරුන් කලාපය. ඒ ඈ මේක වැඩ කරලා තියෙන හෙල්මට් කම්පැනි එක කොහොමද? හෙල්මට් කම්පැනි එක කෙසේ වෙතත් මේ බාර් එකත් එක්ක හොඳ සම්බන්ධතාවයක් තිබිලා තියෙනවා. තියෙනවා. පර්ස් එකකුත් තියෙනවා. ඒ හැමතැනම බං. ඒ මේකම තිබ්බද බං කලින්? ඒ මොකද්ද? මොනාද ඔය කරන්නේ? ඒ අපි එකම තැනට එනවා ආයා. ඒ මොකද්ද ඒ වුනේ? නිශ්ශබ්දතාවය හොඳ නෑ, අපි කතා කරමු. වටේ පිටේ සද්ද ඇහෙනවා වැඩි. ඕනේ. පොඩ මුණ වෙන්නන්න බෑ. ඊයෝ දොරක් තියෙ. හරි. යාළුවනේ පොඩි කාර්මික දෝෂයක් වුණා. සද්දයක් ඇහුණා අපි මේ මෙන්න මේ කාමරේ ගාවට ආවා විතරයි. මොකද්ද දන්නේ නෑ. ඇතුලේ මොකක් හරි එකක් තියෙනවා. අපි ඒක දන්නේ නෑ. මූඩ් එක ආවා විතරයි. තියෙනවා. සද්ද ඇහිලා වීඩියෝ කට් වුණා. ඒක වැඩක් නෑ. වීඩියෝ කට් කළා අපි තව චුට්ටකින් ආයෙ ගමු. මං ඕව දාන්නේ නෑ බලන්න අපි දාන්නේ වේව්ස්. වීඩියෝ ගෑස් කාමරේ තියෙනවා. කාමරේ ඇරලා බලන්න බය කාමරේ තියෙනවා. මේකවත් උඹ අරින්න ඕනේ. ඒ ඒක පාට ගන්න එපා. මොකක් හරි වර්ණ අන්ධතාවයක්. මං දැන් කාප්ට අපිට වර්ණ අන්ධ නෑ නෑ රතු පාට නෑ. I don't know. කලබල. ඒ නෑ දොර නෑ අරින්න ඕන. අරින්නකො මේ ආ වීඩියෝ නේ. ඒ කාමරේ දොර ඇරලා බලන්න. උඹ දොර ඇරහන්. උඹ දොර ඇරහන්. නෑ ලයිට් නෑ නේද මේ පාළු ගෙවල් ලයිට් නෑ නිකන් බැරි. බල්බ් එකක් තියෙන්නේ නෑ. ඒක නේ දොර අරින්න ඕනේ. ගන්න කතාව මාත් ලයිට් එක. නම් තදයි. ඒ වීඩියෝ එක කට් වුණා. ඊයේ වැඩ මට ඒක බලන්න. ඉඳ ඉඳ වීඩියෝ එක කට් වුණ හින්දා අරුන් ගියේ හරි වීඩියෝ එක වීඩියෝ එක. ඒ දඬුකුත් තියෙනවා වේ. ඒ ඒ හරියන්නේ නෑ නම් මේ දොර ඇරෙන්න ඉඳන් ඌ වීඩියෝ එක ගන්න. ඒ උඹේ පිටිපස්සේ කවුද ඉන්නවා බං? කියන්න එපා බං. නෑ නෑ සිරාවට පොඩ හැරලා බලන්න. මොකද කියන්නේ? බලන්න. උඹට මතක නැද්ද මං මෙච්චර මෙතන වුණ දේ? පිස්සුද උඹට මොකද්ද උනේ? දැන් උඹ මට ඉස්සෙල්ලා කිව්වේ පිස්සුද මං උඹට? මේ වීඩියෝ එක කරා මාත් පිස්සු කෙලින් නේ. යකෝ මං දැක්කා බං. ආතල් නෙමෙයි. මොකද්ද? ආතල් නෙමෙයි බං. මොකක්ද? ඒ මෙතන හිටියේ. උඹ දැන් මට කිව්වේ. මොකද්ද? උඹ දැන් මට කිව්වේ මගේ පිටිපස්සේ කවුද ඉන්නවා කියලා. මම කොහෙද කිව්වේ යකෝ දැන් අපි ඇතුළට ආව විතරනේ ඔහොම. උඹ මොනවා හරි මට හොරෙන් බිව්වද? මොනවා බොන්නද බං? යකෝ දැන් උඹ මට මෙතෙන්දී යකෝ දැන් උඹමනේ බං මට කිව්වේ ඉඳන් වීඩියෝ එකක් ගන්න කියලා. උඹ කැමරාවෙන් කිව්වට පස්සේ තමයි මං මීට පිටිපස්ස බලද්දි තමයි මං දැක්කේ. ඉතින් ඒ තමයි මං වීඩියෝ කර කර හිටියේ වීඩියෝ කර කර හිටියේ උඹ එකපාර කෑ ගැහෙන මූණට ගියා. මේ බොරු කියන්න එපා බං. ආතල් වීඩියෝ එක ගත්තා උන් ගියා බං. පිස්සුද? උඹ මොනවා හරි බිව්වද කියන්කො මට හොරෙන්. මොනවා හරි බිව්වද ඒක මොකද්ද? මෙතන එක්කෙනෙක් මේ මෙතන හිටියේ බං. කවුද ඉතින් හිටියේ? ඉතින් අපි දෙන්න විතරයි ගෝවාවේ. ඒ ආතල් නෙමෙයි බං. ආ මොන ආතල්ද ඉතින්? උඹ දැන් මට කිව්ව දේ දිහා මං බැලුවා. නෑ උඹ මට කිව්වේ නැද්ද ඒක? මොකක්? දැන් ඇතුළට ඇවිල්ලා වීඩියෝ එක ගද්දි උඹ එකපාර කෑ ගහන මුල්ලට ගියාම මම දන්නේ මොකද්ද උනේ කියලා. ගියාම මට දැන් උඹ වීඩියෝ එක ගද්දි මට කිව්වේ මගේ පිටිපස්සේ කවුද ඉන්නවා කියලා. මම නෑ මං වෙන්න ඇති කියන්නේ නැත්තේ. මොකද්ද? උඹ කියපු හින්දානේ මං බැලුවේ. මම කොහෙද කිව්වේ? මම වීඩියෝ එක ගන්න ගමන් හිටියේ. උඹ කිව්වට පස්සේ මං බැලුවට පස්සේ මං දැක්කා මේ කවුද ඉන්නවා. කවුරු ඉන්නද බං? මොකද්ද? ඉතින් උඹ යකෝ කඩාගෙන දොර අස්සෙන් යන්න බෑ. ඉතින් මෙතෙන්දි ඉන්නවා බං. ඒ උඩට බලහන්කෝ. ඒ විහිළු නෙමෙයි බලහන්කෝ මං කියනවට බලහන්කෝ. සිරා කියන්නේ. මගේ පිටිපස්සේ උඹට පිස්සුද? හැබැයි මං දැන් හැරිලා බලද්දි මොකෙක්වත් හිටියේ නැත්තම් ඊට පස්සේ ඒක බලාගමු. බයයි නෑ යමන් එකපාර ඉඳන්. මං බලන එකෙක් හරි හිටියේ නැත්තම් බලමු. පිටිපස්සේ එකක් නෑ නෑ උඹට පිස්සුද යමන් ගෙදර. උඹට පිස්සු නෑ උඹ. පිස්සු කෙලින්න එපා යකෝ වීඩියෝ එක ගන්න නම් බලන් වීඩියෝ එකත් නෑ අන්තිමට. මගුලක් කියලා නෑ. ඒ උඹේ පිටිපස්සේ දැන් හිටියා බං. ඒ මගේ ඔළුවත් එක්ක රිදෙනවා බං. ඒ චූඩි චූඩි.